ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ අයිස්ක්‍රීම් පුඩින් එකක්. මේක චුට්ටක් වෙනස් විදිහේ පුඩින් එකක්. මොකද මම අද හදන්නේ කැරමල් පුඩින් එකක්. චොක්ලට් කැරමල් පුඩින් එකක්. ඉතින් ඔයාලට චොක්ලට් අයිස්ක්‍රීම් එකක් තමයි ඕන කරන්නේ. චොක්ලට් කැරමල් පුඩින් එකකට ආස නැත්නම් සාමාන්‍ය වැනිලා අයිස්ක්‍රීම් එකක් ගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම කැරමල් එක හදාන්න මේ භාජනයට එකතු කරනවා. වතුර මේස හැඳි 4ක්. ඒකටම එකතු කරනවා සීනි කෝප්ප භාගයක්. ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 100යි. දැන් සීනි ටික දිය වෙනකන් චුට්ටක් කවලම් කරන්න. ඊට පස්සේ ඔයාලට හැඳ අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ කරකව කැරමල් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ රන්වන් පාට වේගෙන එනකොට ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. එතකොට ඔයාලා නිතරම මේ වගේ කරකවන්න. මෙන්න මේ පාටට ආවට පස්සේ කැරමල් එක ඉක්මනටම පිච්චෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට ඕන කරන පාට එනතුරු මේ වගේ කරකවලා හදා ගන්න. මේ වෙලාවේදී ඔයාලගේ පුඩින් එක දාන භාජනය හොඳට බට තවරලා තියෙන්න ඕන. දැන් මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් කැරමල් එක භාජනයට දාන්න. මම දැන් මුලින්ම බ්ලෙන්ඩර් ජාර් එකට එකතු කරනවා බිත්තර 5ක්. මේ බිත්තර ටික දැන් අපි විනාඩියක් විතර හොඳට බ්ලෙන්ඩ් කරගනිමු. මම දැන් ඒකටම එකතු කරනවා චොකලට් අයිස්ක්‍රීම් කෝප් එකමාරක්. සීනි කෝප 3න් එකක්, ඒ කියන්නේ ග්‍රෑම් 70ක්. ලුණු තේ හැඳි 8න් එකක්. වැනිලා තේ හැඳි එකමාරක්. එන්සාල් කුඩු තේ හැඳි කාලක්. දැන් ඔයාලා මේ ටික ආයෙත් බ්ලෙන්ඩ් කරන්න විනාඩියක් දෙකක් හොඳට බ්ලෙන්ඩ් කරන්න. ඔන්න දැන් අපේ කැරමල් එකත් හොඳට සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් අපේ පුඩින් මිශ්‍රණය මේ වගේ පෙරා ගන්න. දැන් ෆොයිල් කොලයකින් ආවරණය කරන්න. ෆොයිල් කොලයක් නැත්නම් ඔයාලට පුළුවන් පිඟානකින් ආවරණය කරන්න. මොකද අපිට මේක ඇතුළට වතුර යන එක වළක්වන්න විතරයි ඕන. මේ තියෙන මගේ රයිස් කුකර් එකේ පොට් එක. මම දැන් ස්ටෑන්ඩ් එකක් තියලා වතුර චුට්ටක් දානවා. දැන් අපිට පුළුවන් පුඩින් එක මේ විදිහට තියලා මේක රයිස් කුකර් එකේ තියලා විනාඩි 30ක් විතර හොඳට ස්ටීම් කරගන්න. මේ තියෙන අපි ස්ටීම් කරගත්ත පුඩින් එක දැන් මේක හොඳටම නිවුනට පස්සේ පැය 2-3ක් ශීතකරණයට දාලා ගන්න.
දැන් අපිට පුළුවන් මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. මේ පුඩින් එක 8 දෙනෙකුට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා කෑලි 8කට කපා ගන්න. මේ චොක්ලට් කැරමල් පුඩින් එක සාමාන්‍ය චොක්ලට් කැරමල් පුඩින් වගේ නෙමෙයි. අයිස්ක්‍රීම් එකතු වෙලා තියෙන නිසා වෙනස්ම රසයක් තියෙන්නේ. ඉතින් පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක්ම කැමති වේවි. අමුත් එක්කෙන වෙලාවකට උනත් ඔයාලට ඉක්මනට හදලා සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.